Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද මිනි ව්ලොග් එකෙන් අරගෙන එන්නේ අපි recently try කරපු traditional Arabic dish එකක් ගැන. ඉතින් Middle East ඉන්න කෙනෙක් නම් මේ ඩිෂ් එක එකපාරක් හරි try කරලා ඇති. මේ ඩිෂ් එකට කියන්නේ මන්දි කියලා. සොෆ්ට් රයිස් එක්ක ජූසි මීට් එකක් තමයි මේ ඩිෂ් එකට හම්බෙන්නේ. ඉතින් මං මුලින්ම කියන්නම් මේ රෙස්ටොරන්ට් එක කොහෙද තියෙන්නේ කියලා. මේක තියෙන්නේ අල් රිග්ගවල. මේ රෙස්ටොරන්ට් එකේ නම තමයි ෂම්ලා මන්දි රෙස්ටොරන්ට්. ඉතින් අපි ඕඩර් කළේ මටන් මන්දි රයිස් එකක්. රයිස් එක සර්ව් කරන්න කලින් එයාලා යූෂුවලි සුප් එකක් දෙනවා. එතකොට සලාඩ් එකක් දෙනවා. ඒ වගේම තව අපිට හම්බුණා ටොමැටෝස් වලින් හදපු මන්දි සෝස් එක. ඒ වගේම ග්‍රීන් චිලි චට්නි එකක් හම්බෙනවා. කර්ඩ් එකකුයි ෆ්‍රයිඩ් ඔනියන්ස් හම්බෙනවා. අපි ඩ්‍රින්ක්ස් නම් වෙනමම තමයි ඕඩර් කරේ. ඉතින් මේන් මීල් එක එනකන් මම සුප් එක ට්‍රයි කරනවා. දැන් මේන් මීල් එක ඇවිත් තියෙන්නේ. මේක මාරම සුවඳයි. දැන් ඉතින් අපි ට්‍රයි කරන්න තමයි හදන්නේ. ෆස්ට් බයිට් එකම මාරම රසයි. ඉතින් රෙස්ටොරන්ට් එකේත් ලොකුවට ක්‍රවුඩ් එකක් තිබ්බේ නැහැ. කාම් වයිබ් එකක් තිබ්බේ. ඒ නිසා අපිට අපේ මීල් එක නිදහසේ එන්ජොයි කරන්න පුළුවන් වුණා. මීල් එක අරන් ඉවර වුණාම එයාලා යූෂුවලි ස්වීට් ට්‍රීට් එකක් දෙනවා. ඉතින් අපිට හම්බුණා බස්බූසා. ඒ කියන්නේ ස්වීට් සිරප් එකක ඩිප් කරලා තියෙන ෆ්‍රයිඩ් බෝල් එකක්. ඒක හරිම රසයි. ඒ වගේම ඇරබික් ටී එකක් හම්බෙනවා. ඒකට කාඩමම් මික්ස් කරලා තමයි තියෙන්නේ. රිෆ්‍රෙෂ් වෙන්න තමයි ඒක දෙන්නේ. ඉතින් අපි ඒකත් try කරා. මේ රෙස්ටොරන්ට් එක ගැන කියනවා නම් හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් තමයි ඉන්නේ. ඒ වගේම මීල් එකත් හරිම රහයි. අපි ආසාවෙන් එන්ජොයි කරා. ඉතින් ආයෙත් මිනි ව්ලොග් එකකින් හම්බෙනකන් ගිහින් එන්නම්. Thank you for watching guys. See you soon.